සඳා උඹට මොකද්ද කියන්න හිතෙන්නේ ධනරාජා ගැන? මේකයි ධනරාජා උඹට මම මේ කියන්නේ. මෙන්න ඇවිල්ලා ඉන්නවා කැන්ඩි අසේල වවුනියාවට මාව බලන්න. මං සඳා බ්‍රෝ වවුනියාව. මෙන්න තියෙනවා වවුනියාවේ වැව. උඹ නාන්නෙත් නෑනේ. වරෙන් වවුනියාවේ වැවෙන් දත් ටික මැදලා හොඳට වොෂ් එකක් දාගෙන යමන් ආපහු ගෙදරට වරෙන් වවුනියාවට. මේ වැවේ ඔබලා ගන්න මේ පේනවනේ ධනරාජා ගොඩක් පරිස්සමෙන් උඹ ගේනවා ලොවෙත් ඈ වවුනියාවට ගෙනල්ලා වැවේ ඔබලා ගන්නෙ. උඹ පිරිසුදු ඇඳුම් අඳින්නේ නෑනේ. හරිද? උඹට ඇඳුම් අද්දලා කට මද්දලා ඔක්කොම කරලා යවන්න. කිසි අවුලක් නෑ. ගොඩක් පරිස්සමෙන් ඉන්න ඈ. අන්න ඒකයි ඇත්ත කතාව. වරෙන් පුළුවන් නම් වවුනියාවට මං චැලෙන්ජ් කරනවා උඹට. උඹට ලොවෙත් බෑ දන්නවද? උඹ නිකන් ගමේ විතරයි සද්ද දාන්නේ. හරිද? උඹ මතක තියාගනින් උඹගේ තත්ත්වය භයානකයි ඈ. කැන්ඩි අසේලයි සඳයි කිව්වේ කියලා මතක තියාගනින්. හරිද? ජනරාජ කියන ගෝතයා. අන්න ඒකයි කතාව. හොඳට පරිස්සමෙන් ජීවත් වෙන්න පුරුදු වෙන්න. ආදරේ සෙට් එකට මුතු මනුස්සෙක් වගේ හිටපන්..